full stack web development video series එකේ නම වෙන වීඩියෝ එකත් එක්ක තමයි අපි අද එකතු වෙලා ඉන්නේ. ඉතින් අපි අද කතා කරන්න යන්නේ event handling ගැන. හරි. ඉතින් අපි අද කතා කරන්න යන්නේ event handling ගැන React වල. ඉතින් අලුත්ම තව part එකකට තමයි අපි දැන් ඇවිල්ලා ඉන්නේ React වල. දැන් කලින් හදාගෙන තිබ්බ components ටිකේ මම delete කරගත්ත අපේ working tree එකේ තිබ්බ components ගැන අපි ගොඩක් දේවල් කතා කරලා ඉවරයි. දැන් අද බලන්න යන්නේ event handling කියන තව අලුත් concept එකක් ගැන. ඉවෙන්ට් එකක් කියන්නේ මොකක්ද කියලා කිව්වොත් නිකන් හිතන්න අපි බටන් එකක් ක්ලික් කරන එක නැත්නම් මොකක් හරි දෙයක් ටයිප් කරන එක අන්න ඒ වගේ දේවල් වලට තමයි අපි ඉවෙන්ට්ස් කියලා කියන්නේ. හරි. නිකන් නිකමට හිතන්න දැන් මම මෙතන බටන් එකක් දාගත්තොත් මෙතන බටන් එකක් දැම්මට දැන් මේක ක්ලික් කරාට මොකුත් වෙන්නේ නැහනේ. එතකොට මෙන්න මේකේ ක්ලික් ඉවෙන්ට් එක හදන එක තමයි අපි දැන් අද කරන්නේ. දැන් මේක ක්ලික් කරනකොට මොකක් හරි වෙනවා. මොකක් හරි වෙන්න ඕනේ. ඒ වෙන්න ඕන දේ අපි හරියට හදන එක තමයි දැන් මෙතන අපි කරන්න යන්නේ event handling කියලා. එතකොට මෙතන අපි handle කරන්න යන්නේ event එක තමයි මේ button click event එක. හරි. නැත්නම් අපි මෙතන තව text field එකක් දැම්මා කියමුකෝ. දැන් මෙතන මෙන්න මේ text field එකෙත් අපි මොකක් හරි type කරොත් මේ type කරන එකත් අපේ event handling වලට අයිති වෙනවා. හරි. එතකොට event එකක් කියන්නේ basically අපි කරන මොකක් හරි දෙයක් ඒක බටන් එක ක්ලික් කරන එක වෙන්න පුළුවන් නැත්නම් මොකක් හරි දෙයක් ටයිප් කරන එකක් වෙන්න පුළුවන් අන්න ඒ වගේ ඕනම දෙයකට අපි කියනවා event handling කියලා. හරි. මම මේ දෙන්න ඉන්න පිළිවෙල මාරු කරගන්නවා. දැන් මෙතන ගොඩක් ಜಾති වල ක්ලික් මේ event handlings අපිට කරන්න පුළුවන්. හරි. එක එක ಜಾති events තියෙනවා. දැන් මම මෙතන example එකක් විදිහට ඔයාලට කරලා පෙන්නන්න යන්නේ. මෙන්න මෙතන typing type කරද්දී ඔය typing සම්බන්ධ event handling කරන විදිය සහ බටන් එක ක්ලික් කරද්දී ඒ ක්ලික් event handling කරන විදිය. ඒ වගේම තමයි අනිත් දේවත් handle කරන්න තියෙන්නේ. හරි. නිකමට හිතන්න අපි දැන් මේ say hello කියන බටන් එක ක්ලික් කරාම අපිට alert window එකක් එන්න ඕනේ කියලා hello කියලා. ඒක දැන් මම හිතනවා ඔයාලා alert එකක් කියන්නේ මොකද්ද කියලා දන්නවා ඇති JavaScript වල. alert එකක් අපි ගන්නෙ මෙන්න මේ විදිහට මම දැනට නිකන් මෙතන ලියන්න. මෙන්න මේ විදිහට මම alert එකක් දැම්මොත් වෙන්නේ ඒක ඒ ස්ටේට්මන්ට් එක ආපු ගමන් මෙන්න මෙතන මේ pop up වෙනවා alert window එකක් hello කියලා. ඒක තමයි කරන්න යන්නේ. එතකොට දැන් අපිට ඕනේ ඒක අපි ඒක execute කරගන්න ඕනේ මෙන්න මෙතනදී hello කියන බටන් එක ක්ලික් කරා. හරි. ඔන්න ඕක තමයි කරන්නේ. ඉතින් මම ඒකට මෙන්න මෙතන වෙන ෆන්ක්ෂන් එකක් දානවා. දැන් මම කරන්න යන්නේ මෙන්න මේ ෆන්ක්ෂන් එක ඇතුළතදී තමයි මම අර alert එක expose කරන්න යන්නේ එළියට. හරි. එතකොට දැන් මම කරන්න යන්නේ මෙන්න මේ hello කියන බටන් එක ක්ලික් කරපු ගමන් හරිද hello කියන බටන් එක ක්ලික් කරපු ගමන් මෙන්න මේ ෆන්ක්ෂන් එක ඉන්වෝක් වෙන්න දානවා. ඉතින් මෙන්න මේ ෆන්ක්ෂන් එක ඇතුළේදී මම කියනවා alert එක expose කරන්න ඕනේ කියලා. ඒක තමයි කරන්නේ. දැන් alert එකක් expose කරන්නේ අපි alert ඔම කියලා දාලා ඊට පස්සේ අපිට දෙන්න ඕනේ message එක. දැන් මම මෙන්න මෙහෙම දැම්මා කියමුකෝ. දැන් අපි තාම මේ ෆන්ක්ෂන් එක මෙයාට event handling වලට assign කරේ නැහැ. අපි assign කරාට පස්සේ වෙන්නේ මෙන්න මේ බටන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ function එක run වෙනවා. function එක run වෙනවා කියන්නේ මෙන්න මේ statement එක run වෙනවා. ඉතින් මේ statement එක run වෙනවා කියන්නේ අපිට අර alert window එක බලා ගන්න පුළුවන්. හරි. ඔන්න දැන් මේ විදිහට අපි invoke කරගන්න තමයි. දැන් එතකොට මුලින්ම කරන්නේ දැන් අපි ඉස්සෙල්ලාම identify කරන්න ඕනේ මොකක්ද කියලා අපි invoke කරන්න බටන් එක. හරි. දැන් මෙන්න මේකනේ බටන් එක. මෙතනදී මම මේ opening bracket එක ඇතුලේ දානවා මම on click කියලා. on click ඊට පස්සේ space equals mark එක ඊට පස්සේ opening and closing angle curly braces දෙක. මෙතනදී මම දානවා invoke කරන්න ඕන function එක මොකක්ද කියලා. අපි දාමු මෙතන දැන් අපි invoke කරන්න ඕන function එක මෙයානේ. එයාව තමයි මෙතන දාන්නේ. handle click කියලා. හරි. ඔන්න ඔය විදිහට දානවා මම මෙයා බලා ගන්න ලේසි වෙන්නේ මේ විදිහට දානවා. හරි. handle on click hello handle on click hello හරි ඔන්න ඔය විදිහට ඔන්න දැන් මම ෆන්ක්ෂන් එක assign කරා මෙයාට. දැන් වෙන්නේ මේ බටන් එක ක්ලික් කරාම මෙන්න මේ ෆන්ක්ෂන් එක run වෙන්න ගන්නවා. හරි. දැන් අපි නිකන් එකපාරක් ක්ලික් කරලා බලමු මේක. හරි. ඔන්න ඔය විදිහට දැන් මේක ක්ලික් කරපු ගමන් අපිට alert එකක් එනවා hello world කියලා. දැන් ඔය දැන් ඕකට තමයි මම කියන්නේ මේ event handling කියලා. දැන් අපි ඔය handle කරපු event එක තමයි මෙන්න මේ button එක ක්ලික් කරපු event එක. හරි. දැන් මෙතන වලට ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඇයි අපි මේ විදිහට function එකක් දාන්නේ? සාමාන්‍ය function එකක් define කරන්නේ මේ විදිහටනේ කියලා ඔයාට හිතෙන්න පුළුවන්. කොහොමද? මෙන්න මෙතන සාමාන්‍යයෙන් අපි දාන්න මෙතන අගට
බ්‍රැකට් දෙකක් ඔය මේ මෙන්න මේ විදිහට වරහන් දෙකක් මෙහෙම දාන්න තියෙ හේතුව තමයි මෙහෙම දැම්මොත් වෙන්නේ මේ ෆන්ක්ෂන් එක එකපාරම මෙතන රන් වෙන්න ගන්නවා. ඒක මෙන්න මේ ડોකියුමන්ට් එක රෙන්ඩර් වුණ ගමන්ම මේක රන් වෙන්න ගන්නවා. ඒක වි දැන් අපිට ඕනේ මේ ෆන්ක්ෂන් එක රන් වෙන්න ඕනේ මෙන්න මේ බටන් එක ඔබන වෙලාවේ විතරනේ. නැතුව මේක එකපාරම අපිට ඩිස්ප්ලේ වෙන වෙලාව. දැන් නිකමට හිතන්න දැන් මම මේක රිෆ්‍රෙෂ් කරා කියලා. මේ එකපාරම මේක රන් වෙන්න ගන්නවා. මොකද මෙතනදී අපි මේ කරලා තියෙන්නේ මේ ෆන්ක්ෂන් එක කෝල් කරලා තියෙන්නේ. මෙතනදී අපිට ෆන්ක්ෂන් එක කෝල් කරන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. අපි මෙතන නිකන් මෙයාගේ රෙෆරන්ස් එක විතරයි පාවිච්චි කරන්නේ. ඒක මේ අපි කියනවා මේ බටන් එක ක්ලික් කරද්දි මෙන්න මේ ෆන්ක්ෂන් එක තමයි ඔයා රන් කරන්න ඕන කියලා. නැතු ඔයා මෙතනදී මෙන්න මේ ෆන්ක්ෂන් එකේ රෙෆරන්ස් එකයි ඊට පස්සේ මෙන්න මේ වරහන් දෙකයි දැම්මොත් වෙන්නේ වරහන් දෙක දැක්ක ගමන් එයා දන්නවා හරි දැන් මේ ෆන්ක්ෂන් එක එක්සිකියුට් කරන්න තියෙන කියලා. ඒක තමයි මේක දැක්ක ගමන් මුලින්ම මෙයා එක්සිකියුට් වෙන්නේ මෙතන. අපි මේ දැන් බැලුවා වගේ. හරි. ඒක හින්දා අපි මෙන්න මේ බ්‍රැකට් දෙක දාගන්නේ නැහැ මෙතනදී. මෙන්න මේ වරහන් දෙක දාගන්නේ නැහැ නිකම්ම අපි කියනවා මෙන්න මෙයාව ක්ලික් කරද්දි මේ බටන් එක ක්ලික් කරද්දි මෙන්න මේ ෆන්ක්ෂන් එක තමයි ඉන්වෝක් වෙන්න ඕනේ කියලා. හරි. අපි නිකන් රෙෆරන්ස් එක විතරයි පාවිච්චි කරන්නේ. මේ ෆන්ක්ෂන් එකේ නම විතරයි අපි පාස් කරලා තියෙන්නේ. එතකොට එයා දන්නවා හරි එබුවම ඔබන වෙලාවදී විතරයි මෙයාව අපි ඉන්වෝක් කරන්න ඕනේ කියලා. හරි. ඕක තමයි පළවෙනි දේ. ඔන්න ඊට පස්සේ අපි තව එකක් බලනවා දැන් හිතන්න මෙයාගේ මේ අපි ටයිප් කරනවානේ මොනවා හරි. මෙන්න මේ ඉන්පුට් ෆන්ක්ෂන් එක මෙන්න මේ ඉන්පුට් ටෙක්ස්ට් ෆීල්ඩ් එක අපි එක එකව ටයිප් කරනවා. අන්නේ ටයිප් කරන එක අපි අල්ලගන්න පුළුවන්ද කියලා බලමු. මම එයාටත් හදනවා මෙතන ෆන්ක්ෂන් එකක් ඔන්න ඔය විදියට. හරි. ඔන්න ඔය විදිහට හදලා දැන් මම කරන්න යන්නේ මෙන්න මෙතන මොනවා හරි ටයිප් කරනවා නම් console එකේ මොකක් හරි මම මෙසේජ් එකක් දානවා. console.log you are typing කියලා දාමු. දැන් අපි alert නෙමෙයි ගෙන්න ගන්න දැන් console එකේ තමයි messages ටිකක් බලා ගන්න යන්නේ. හරි. මම මේ විදියට developer tools උත් open කරගන්න. මම හිතනවා ඔයාලා console එකත් එක්ක familiar ඇති. හරි. දැන් මෙන්න මේ බටන් එක එබුවොත් අපිට මෙන්න මේක open වෙනවා alert එකක්. ඊට පස්සේ type කරද්දි මෙන්න මෙතන console එකේ මේ අකුර ගානේ අපි ගහන මෙන්න මෙතන console එකේ වැටෙනවා මේ අපි you are typing කියලා. හරි. දැන් ඒක තමයි අපි කරගන්න යන්නේ. හරි. ඉතින් අපි බලමු මේ වැඩේ කොහොමද කරගන්නේ කියලා. දැන් handle on type function එක තියෙනවා. මෙතනදී දැන් මේ බටන් එක ක්ලික් කරද්දිනේ අපිට මේ function එක invoke කරන්න ඕනේ. දැන් මෙතනදී කරන්න ඕනේ මෙන්න මෙතන input එකේ අපි මොනවයි type කරද්දි තමයි අපිට මොකක් හරි invoke කරගන්න ඕනේ. හරි. එතනදී මේ handle function එක වෙන්නේ මේ handle keyword එක වෙන්නේ on click නෙමෙයි. හරි. දැන් මෙතනටත් on click එකක් දැම්මොත් මොකෝ වෙන්නේ? මෙතනට on click එකක් දැම්මොත් මේක උඩ click කරද්දි තමයි අපි අරක invoke වෙන්නේ. අපිට ඒකනේ මේ කරන්න ඕනේ. හරි. අපිට ඕනේ මේක change කරද්දි on change කරද්දි අපිට කරන්න ඕනේ මෙතන handle on type මේ handle on type handle on click අර ඒ විදිහටම ඕනේ නැහැ. ඔයාට ඕන function එක නමක් දාන්න පුළුවන්. මම handle on type කියන්නේ ඒක අර standard එකට තියෙන්න ඕනේ හින්දා handle අපි දැන් මෙතන මම කියන්න හදන්නේ මේ hello button එක click කරද්දි handle කරන්නේ මොකක්ද කියලා. අන්න event එක handle කරනවා කියන idea එක තමයි මම මෙතන දෙන්න යන්නේ. හරි. හරි. දැන් ඔන්න ඔක තමයි කරගන්න යන්නේ. ඔන්න දැන් මේ විදිහට අපි එතන කරගත්තා දැන්. on change handle on type. හරි. දැන් මේක වැඩ කරන්න ඕනේ. දැන් අපි ඉස්සෙල්ලා button එක click කරලා බලමු. හරි. button එක වැඩ. දැන් මම මොකක් හරි මෙතන type කරන්න ගන්නවා. ඔන්න ඔයාලට පේනවා දැන් console එක වැටෙනවා you are typing කියලා. දැන් මම මොකක් හරි දැන් මේ වචනේ backspace කරොත් හරි මේ වචනේ delete කරොත් හරි නැත්නම් තව මොකක් හරි වචනයක් මේ විදිහට දැම්මොත් ආයි ඒක invoke වෙනවා. මේ අර එකම message එක දෙතුන් පාර වැටෙන්නේ නැහැ. එක message එක ආයි આવොත් මෙතන මේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ message එක කී පාරක් ආවද කියලා මේ. හරි. දැන් දෙවතාවක් ඇවිල්ලා. දැන් තව මොකක් හරි මම මෙතන change කරා කියමු. ඔන්න තව පාරක් එනවා. තව පාරක් එනවා. මම මෙතන වෙනස් කරන ගණන් වලට යා වෙනස් වෙනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි දැන් handle on change event එකක් handle කරන්නේ අපි. දැන් event handling කියන ඕක ඊට පස්සේ අපි තව ඉස්සරහා වීඩියෝස් වලදී බලනවා forms කොහොමද අපි handle කරන්නේ ඊට පස්සේ ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි බලන්න තියෙන්නේ. එතකොට basically React වල මෙන්න මේ විදිහට තමයි events handle කරන්නේ. ඒ කිව්වා ඒ මොකක් හරි අදාළ particular event එකක් handle කරන්න මොකක් හරි function එකක් මෙතන දානවා.
ඊට පස්සේ මෙතන ඒ අදාළ ඉන්පුට් එලිමන්ට් එකේ ඔයා දානවා මේ හැන්ඩල් කරන්න ඕන ඉවෙන්ට් එකේ ටයිප් එක මොකද්ද සහ ඒකට අදාළ ෆන්ක්ෂන් එක මොකද්ද කියලා. එතකොට ඒ අදාළ ඉවෙන්ට් එක ඔයා ඉන්වෝක් කරද්දී ඒ අදාළ ෆන්ක්ෂන් එක රන් වෙලා අපිට මෙන්න මේ විදිහට අවුට්පුට් එක එනවා. හරි ඉතින් අද වීඩියෝ එකේ අපි කතා කරේ ඉවෙන්ට් රියැක්ට් වල කොහොමද ඉවෙන්ට් හැන්ඩලින් කරන්න කියලා. ඉතින් අපි අද කතා කරපු කන්ටෙන්ට් එකේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් full stack web development video series එකේ 10 වෙනි වීඩියෝ එකත් එක්ක ඉක්මනටම හම්බ වෙමු.